වෙනකුත් තිබ්බා, විරිදු ගතියකුත් තිබ්බා. ඔක්කොම නිකන් රීමික්ස් මං කිව්වේ ඒකනේ. හැබැයි උඹට සින්දු පුරුදු වුණොත් සින්දු කියන්නත් පුළුවන් මල්ලි. ඒ කියන්නේ අර මෙහෙමයි. පුරුදු වෙන්න ඕනේ. අල්ලගෙන. සින්දු පුරුදු වෙන්න හිතන් ඉන්න ගිටාරයක් ඒ මරු මරු බං. ඒ කියන්නේ උඹට වෙන අර නිකන් හැම පැත්තටම අල්ලන්න පුළුවන් වොයිස් එකක් තියෙනවා. සුපිරියක්. Thank you වන්. දැන් විරිදුවක් කියමු. විරිදුවක් දෙන්නම් ඔයාට. දෙන්න සුපිරි විරිදුවක් දෙන්න, නංගිලා දෙන්නව නිකන් නිකන් කුච්චු කැවිලා එන විරිදුවක් දෙන්න. මාස්ටර්ගේ ක්‍රෂ් එක ටියාරාලු දැක්කම එනකන් පැය ගානක් අපි ලොබියේ තැපන් ඉන්නද? ලයිව් එකේ නෑ හැමෝම ඉල්ලුවෙන් ඔය ටියාරා, මාස්ටරුයි එනකන් බලගෙන හිටියේ ටියාරා. දාගෙන මල් පැණි හිනාව ටියාරාව අල්ල ගන්න බලන් ඉන්නවා නේ ඉතින් මාස්ටරුත් ඔන්න මෙන්න. කියන්න කියපු හින්දයි මෙහෙම ඉතින් කියන්නේ, මාස්ටර්ගේ මල් හිනාව අපි කාටත් වටින්නේ. මොනවාද බං කරන්නේ? අඩෝ බං. මොනවා නැතත් සින්දුව ලස්සනයි හරිද? ඒ කියන්නේ බං ඒ කොහොමද බං ඔහොම ක්ෂණික ගලපන්නේ? එනවා ඉතින් අපි කනට එනවනේ ටක් ගාලා හදන්න පුළුවන්. මොනවාද බං මට.